දෙවෙනිම ටෙලි නාට්‍ය අද රටේ බොහෝ දෙනෙක් නරඹන ජනප්‍රියම ටෙලි නාට්‍යයක් කිව්වොත් නිවැරදි. ඉතින් දෙවෙනිම ටෙලි නාට්‍යයේ ප්‍රධාන චරිතයක් වන අනුහස් කිව්වාම නොදන්නා කෙනෙක් නැති තරම් බොහෝ දෙනෙක් දෙවෙනිම බලන්නේ අනුහස් ඉන්න හින්දා. ඒ වගේම දෙවෙනිම හිටපු තවත් ජනප්‍රියම තාරකාවක් තමයි මල්කි කියන්නේ. ඉතින් දෙවෙනිම අනුහසුයි මල්කි යුග දිවියට එළඹිලාද මේ අපූර්ව ඡායාරූප අපිට මුහුණු පොතෙන් හමු වුණේ. ඉතින් මේ ඡායාරූප අරගෙන තියෙන්නේ ස්ටුඩියෝ ෆීඩ්බැක් හි මදුෂ චතුරංග. ඉතින් අපිට පෙනී යන විදිහට මේක නම් අපූර්ව ෆොටෝෂූට් එකක්. දෙවෙනි ඉනිමේ අනුහස් එහෙමත් නැත්නම් රවීන් කනිෂ්ක හා දෙවෙනි ඉනිමේ හිටපු මල්කි එහෙමත් නැත්නම් විදුෂි උත්තරා විවාහ මංගල ඡායාරූප වලට පෙනී සිට තිබෙනවා. ඉතින් ස්ටුඩියෝ ෆීඩ්බැක් එකේ මදුෂ චතුරංගගේ ඡායාරූපයට හසුණු මොවුන් දෙදෙනාගේ විවාහ මංගල ඇඳුම් සකසා තිබෙන්නේ දර්ශන පෙරේරා. ඉතින් බලන්නකෝ අනුහස්ගේ සහ මල්කිගේ විවාහ මංගල ඡායාරූප කොච්චර අපූර්වද කියලා. අපිට නම් හිතෙන්නේ ඒ දෙන්නා සැබෑවටම ගැලපෙන වගේ නේද? ඉතින් ඔයාලගේ අදහස කොහොමද? පහත කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා.